ඔයාලට. ඉතින් හැමෝම පරිස්සමින් ඇති කියලා හිතනවා. මං අදත් ඔයාලට ගෙනාවා හරිම රසවත් දෑට් රෙසිපි එකක්. ඉතින් මේක පැස්ටා රෙසිපි එකක්. මම ළඟ ඔයගොල්ලන්ට පැස්ටා රෙසිපිස් ගොඩක් ගෙනාවා කියලා මං හිතනවා. ඉතින් මම මේ ගෙනාපු රෙසිපිස් උත් ඔයාලට ලින්ක් එක ඇඩ් කරන්නම් මෙතන උඩින්. බලමු මේ රස පැස්ටා රෙසිපි එක ඩයට් එකට ගැලපෙන විදිහට හරිම රසට පෝෂන් කන්ට්‍රෝල් කරගන්න විදිහට හදාගන්නේ කොහොමද කියලා. මුලින්ම මේ වගේ වතුර එකක් ලිපේ තියලා ඒකට මම පැස්ටා ටික එකතු කරගන්නවා. මෙතන පැස්ටා ග්‍රෑම් 100ක් වගේ තියෙනවා. ඊට පස්සේ හිමාලයන් පිංක් කුණු ස්වල්පයක් එකතු කරගන්නවා. ඊට පස්සේ විනාඩි 8ක වගේ කාලයක් මේක තැම්බෙන්න දෙන්න ඕන. මේක gluten free pasta එකක්. විනාඩි 8ක් වගේ කාලයක් තැම්බගත්තට පස්සේ මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. ඉතින් gluten free pasta ඔයගොල්ලන්ට පාවිච්චි කරන්න පුළුවන් ඔයාලා PCOS වගේ තත්ත්ව වලින් පෙළෙනවා නම් ඉතින් ගොඩක් හොඳයි. තැම්බගත්ත pasta ටික අපි cool down වෙන්න හොඳින් wash කරලා පැත්තකින් තියනවා over cook වෙන්නේ නැති වෙන්න. ඒ අතරතුරේ pan එක heat වෙන්න තියලා පිරිසිදු පොල් තෙල් වලින් තේ හැන්දක් මම එකතු කර ගන්නවා. ඒකට සුදු ලුණු එකතු කර ගන්නවා. සුදු ලුණු ටික හොඳට fry වෙගෙන ඉද්දි බී ලුණු ගෙඩියක් කොටු හැරයට කපලා එකතු කර ගන්නවා. මේ ටික මේ තෙල් එකේ හොඳට ටෙම්පර් වෙන්න දෙන්න. ඉතින් ඔයාලට ඔලිව් තෙල් උනත් මේකට පාවිච්චි කරන්න පුළුවන්. දැන් මේ ටික විනාඩි 2ක් වගේ හොඳින් ටෙම්පර් වෙගෙන එද්දි මම මේකට එකතු කරගන්න යන්නේ කැරට්. ඉතින් මම කැරට් අලයක් සුද්ධ කරලා කොටු හැරයට කපාගෙන මේකට එකතු කරගත්තා. මෙතනදී මම මේ හදාගන්නේ පෝෂන් එක දෙන්නෙක්ට අවශ්‍ය වෙන විදිහට අවශ්‍ය වෙන ප්‍රමාණයෙන්. දැන් මම මෙතන එකතු කරගන්නවා ගෝවා, ඒ වගේම මාළු මිරිස්, ඒ වගේම තක්කාලි. මුලින්ම ගෝවා ටික එකතු කරගන්නවා. ගෝවා ටික එකතු කරගෙන මේක ටිකක් අර හිමාලයත් එක්ක තැම්බෙන්න දෙන්න ඕන මාළු මිරිස් ටිකයි. ඒ නිසා කවර් කරලා තියන්න. ඔන්න දැන් මේ ටික හොඳට ස්ටීම් වෙලා තියෙන නිසා අපි ආයෙත් අර තෙල් එකත් එක්ක මේ ටික හොඳට මික්ස් කරගන්නවා. මේ ටික හොඳට මේ විදිහට මික්ස් කරගන්න ගමන් අපිට පුළුවන් මේකට අවශ්‍ය අපේ ස්පයිසස් එකතු කරගන්න. ඉතින් මම මෙතන හිමාලයන් පිංක් කුණු ස්වල්පයක්, ගම්මිරිස් ස්වල්පයක් එකතු කරගන්නවා. ඉතින් ඔයාලට ඕන නම් oregano වගේ දෙයක් නම් මේකට එකතු කරගන්න පුළුවන්. එකතු කරලා මේක ටිකක් මික්ස් කරගෙන මේකට අවශ්‍ය සෝස් එක හදාගෙන තමයි මම දැන් යන්නේ. ටොමැටෝ සෝස් වලින් මේ සැහැන් දෙකක්, ඒ වගේම මිරිස් කුඩු සහ කෑලි මිරිස් තේ හැන්ද ගන්න එකතු කරලා ලෙමන් යුෂ ටිකක් එකතු කරගන්නවා. ඉතින් මේ විදිහට පැස්ටා සෝස් එක හදාගන්න නැතුව පැස්ටා සෝස් එකක් කෙලින්ම අරගෙන ඔයාලට එකතු කරගන්නත් පුළුවන්. මේක මෙයත් හරිම රසයි. ඉතින් මේ ටික හොඳට මික්ස් කරලා ඊළඟට මේ ටික මික්ස් කරගත්තට පස්සේ පැස්ටා එක තම්බගත්ත වතුර තියෙන්නේ. ඒ වතුර මේ සැහැන් 3ක් අරගෙන මේකට එකතු කරලා මෙන්න මේ වගේ හොඳින් මික්ස් කරගන්න. මේක තමයි අපේ පාස්ටා සෝස් එක. ඊට පස්සේ මේක මේ මික්ස්චර් එකට එකතු කරගන්නවා. එකතු කරලා හොඳින් මික්ස් කරගන්න තමයි තියෙන්නේ. ඉතින් දැන් මේ ටික හොඳට මික්ස් කරගත්තට පස්සේ අපිට පුළුවන් මේකට අපේ තක්කාලි ටික එකතු කරගන්න. තක්කාලි ටිකත් එකතු කරලා මේක හොඳට මික්ස් කරගන්න. දැන් අපේ පැස්ටා ඩිෂ් එකේ මික්ස්චර් එක රෙඩි. දැන් අපි පැස්ටා ටික එකතු කරගන්නවා. මේ පැස්ටා ටික එකතු කරගත්තට පස්සේ අපිට තියෙන්නේ මේ ටික හොඳට මික්ස් කරගන්න මේ පාස්ටා එකත් එක්ක මේ vegetable mixture එක. ඉතින් ඔයාලට මේ වෙලාවේදී chicken, fish ඒ වගේ දෙයක් උනත් එකතු කරගන්න පුළුවන්. vegetable dish එකක් කැමති කෙනෙකුට මේ විදිහට try කරන්නත් පුළුවන්. ඉතින් මේකට tofu වගේ දෙයක් එකතු කරලා තවත් රස කරගන්නත් පුළුවන්. මේ ඔක්කොම කරගන්න ඕන ඔයාම calorie deficit එක ඇතුලේ. මේක high volume ඒ වගේම portion control meal එකක්. මේක දෙන්නෙකුට තමයි මම අද හදාගත්තේ. ඔන්න අපේ පාස්තා එක ready. දැන් පාස්තා එක plate එකට serve කරගන්න යන්නේ. ඉතින් දිගටම වීඩියෝ එකත් එක්ක ඉන්න. මේකේ portion control එක තව විදිහට කරගන්නේ කොහොමද කියන එක මම ඔයාලට පෙන්නන්නම්. මොකද දැන් මේ ප්‍රමාණය කෑම සමහර කෙනෙකුට මදි වෙන්න පුළුවන්. ඒ නිසා ඔන්න මම lettuce එකතු කරගන්නවා. සලාද කොළ එකතු කරගන්නවා. සලාද කොළ ගොඩක් අරගෙන මේ විදිහට බෝල් එකට එකතු කරගෙන ඊට පස්සේ මම එකතු කරගන්නේ මේකේ ප්‍රෝටීන් ටික. ඒකට මම එකතු කරගත්තේ අද තඹගත්ත මාළු. මාළු තඹගෙන ගම්මිරිස් ලුණු දෙහි දාලා පොඩක් මික්ස් කරගෙන තියෙන්නේ. ඊට පස්සේ තඹගත්ත බිත්තරයක් තියෙනවා. ඉතින් මේක තමයි high volume meal එක. ඉතින් බඩත් පිරෙනවා, හිතත් පිරෙනවා. තමන්ට දිගටම වාගේ ඩයට් එක කරගෙන යන්න පුළුවන්.
මේ වගේ හයි වොලියුම් මීල් එකක් ගත්තම ඔයගොල්ලෝගේ බඩත් පිරෙනවා. ඉතින් කැලරි ඩෙෆිසිට් එක ඇතුළේ ඉන්න නිසා බඩ පිරෙන ටිකක් පෝෂන් එක ලොකු. ඒ වගේම ගුණ පෝෂ්ඨායි දේවල් ඔයගොල්ලෝ ඔයාලගේ ඩයට් එකට එකතු කරගන්න. ඉතින් මේ වගේ රසට ඒ වගේ දේවල් කොහොමද හදාගන්නේ කියලා දැනගන්න කවිද ඩෑෂ් ෂෙෆ් මගේ YouTube channel එක subscribe කරලා තියාගන්න අමතක කරන්න එපා. හරිම රසයි. මං හිතනවා අද වීඩියෝ එකත් ඔයාලා ගොඩාක් කැමති ඇති කියලා like එකක් දාන්න, comment එකක් දාන්න. මේ වගේ තවත් රසවත් ඩයට් රෙසිපි එකකින් ඔයාලව හමු වෙන තුරු ඔයාලා හැමෝටම සුබ දවසක්. පරිස්සමින් ඉන්න.